යාළුවනේ මම හිතුවේ නෑ මේ වගේ තැනක නාන්න පුළුවන් වෙයි කියලා. ඒ හින්දා ඇඳුම් ගොඩක් අරන් ගියේ නෑ. I want saving, I like to be what's wrong with me, I just feel weight pushing on my chest and it squeezes till I suffocate. Better change my mindset. Like එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. එහෙනම් ඉවරලා මගින් යද්දි කොහොමද කරුව කොන යාළුවොත් එක්ක බලන්නකො නටපු විදිහ කට්ටිය. හායි ගයිස්, ඉතින් කොහොමද ඉතින් අදත් ඔයාලා ඉන්න කට්ටිය D4 දිසත් එක්ක ගෙන සුපිරිම සුපිරි බ්ලොග් එකක් එක්ක යන්නේ. අද තමා සුපිරිම දවස. යාළුවනේ ඔක්කොම කට්ටිය ඉල්ල ඉල්ල ඉඳලා මගෙන් මේ වීඩියෝ ගේන්න ගේන්න කියලා. ඉතින් මට චුට්ටක් ගේන්න බැරි වුණා. ඉතින් දන්නවනේ පොඩ්ඩක් දාන් යන ඩූම් වෙනවා. අදින් යාළුවනේ අද ගේන්න තියෙන්නේ සිරිපාදේ බ්ලොග් එක. යාළුවනේ සිරිපාදේ බ්ලොග් එක දැන් ගොඩක් කල් ගෙනල්ලා. දැන් ගියපු එකත් දැන් අමතකත් එක්ක මට. දැන් ඒ වීඩියෝ එක තමයි මම දැන් අද කරන්න යන්නේ. අන්න බලන්නකෝ. යාළුවනේ කොහොමද දැන් දානවා. දැන් වීඩියෝ එක දානවා අනිවාර්යයෙන්ම දානවා. කට්ටිය බලන්න වීඩියෝ එක. එහෙනම් යාළුවනේ අපි දැන් බස් එක ගාවට යන්න ඕනේ. අපි එහෙනම් යාළුවනේ බස් එක ගාවට යන්න කලින් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. එහෙනම් යාළුවනේ අපි බස් එක ගාවට යමු. යාළුවනේ දැන් මම ඉන්නේ පාරේ. යාළුවනේ දැන් අපි බස් එක ගාවට දැන් චුට්ටක් දුර ඇවිල්ලා ඉන්නේ. යාළුවනේ ඉස්සරහත් බෑග් පිටුපස්සෙත් බෑග් දාගෙන තමයි යාළුවනේ අපි බස් එක ගාවට යන්නේ. යාළුවනේ අපේ බස් එක නම් ඉස්සරහදී කියන්නම් කොහොමද යාළුවනේ සුපිරි බස් එකේ යන්නේ. මේ බස් එකේ වීඩියෝ ටිකක් මං ඉස්සරහින් දාන්නම් යාළුවනේ බලන්නකෝ කට්ටිය. යාළුවනේ බස් එක ගාව හම්බෙමු. යාළුවනේ දැන් අපි ආවා බස් එකට. යාළුවනේ මේ බස් එක තියෙන අපේ පැත්තේ තමයි. යාළුවනේ අපි බලමු අපේ සීට් එක කොහෙද කියලා. යාළුවනේ ගොඩක් කට්ටිය ඇවිල්ලා නෑ, දෙන්නේ තුන් දෙනෙක් ඇවිල්ලා ඉතින් අපි යද්දි නම්. දැන් යාළුවනේ අපි මගේ සීට් එකට ආවා කොහොම හරි. මගේ නෙමෙයි සීට් එක, ඉතින් මගේ නම දාලා තියෙන සීට් එකට ආවා. යාළුවනේ ඔයාලට පෙන්නන්න මේ බස් එකේ වීඩියෝ ටිකක් පොඩ්ඩක් බලන්නකෝ. Living life every day, late at night, not okay. All I want, and I pray, all I need are some better days. Fuck me, I'm looking in the mirror, so foggy, but I've never seen clearer. I don't really think anyone can save me, and honestly I'm not really sure I want saving. I like to be my own worst enemy. There's no risk if you don't try at anything, so I'ma just keep buying everything. See you in the next life, have to be a better me. I don't think that my head's on straight, got to flip it and grip it and go and get an x-ray. What's wrong with me? I just feel weight pushing on my chest and it squeezes till I suffocate. Better change my mindset, meditate. It's pretty cool that I'm alive and have better days. I could walk, see, hear, I should celebrate. Think I could change my mind, maybe elevate. Living life, every day, late at night, not okay. All I want, and I pray, all I need are some better days. Yeah, all I යාළුවනේ අපේ ට්‍රිප් එක යන්නේ ඔය දැන් ඔය කට්ටිය වීඩියෝ එක දැක්කේ වගේ බස් එකේ තමයි. යාළුවනේ බස් එකේ නම තමයි රෙඩ් ඇපල්. යාළුවනේ අපේ පැත්තේ තමයි බස් එක තියෙන්නේ. යාළුවනේ දැන් අපි බස් එකේ යන ගමන් ඉන්නේ. ඔය කට්ටිය පේන දේ නටනවා වගේ කට්ටිය. යාළුවනේ අපි දළදා මාලිගාවට ආවා. මේ ඉස්සර මේ දළදා මාලිගාවට යන්න ඕනේ. යාළුවනේ අපි බස් එක නතර කරලා කණ්ඩ ආවා. යාළුවනේ මෙතනින් තමයි අපි කන්නේ දැන්. එක්කෙනෙක් ආවා දැන් අපි අයිස් එක කන ගමන් ඉන්නේ. යාළුවනේ අපි බස් එකට ආයෙත් නැංගා එහෙනම් දැන් යන්න යන්නේ. ඔය ටික බලන් ඉන්නකෝ යාළුවනේ. ඉස්සරහට සුපිරි සුපිරි ආතල් ටිකක් ඉස්සරහට එනවා. යාළුවනේ ඔය ටිකට පේන නැති දැන් නම් ඇවිල්ලා ඉන්නේ මගකට. ඔය ටික පේන නැති ඉස්සරින් බස් එකකුත් යන ලස්සන විව් එකක් තියෙනවා මෙතන ඉඳන් පැත්තක්ම පේනවා යාළුවනේ මේ විව් එකට. ඔය ටික බලන්නකෝ මේ වගේ විව් එක කොහොමද කියලා. යාළුවනේ අපි නාන්න ආවා. යාළුවනේ ඉතින් සිරිපාද යන්න කලින් අපි හැමදාම නානවා. හැබැයි මං මේ හරියෙන් නාන්නේ අද. මං යාළුවනේ සිරිපාද කියලා තියෙන්නේ දෙපාරයි. යාළුවනේ මේ හරිය තමයි දාලා අපි නෑ මේ හරියෙන්. නැත්තම් මං එහෙ නානවද කියලා දන්නෙත් නෑ. යාළුවනේ අපි අයියලත් එක්ක යනවා දැන් එහෙ නාන්න. යාළුවනේ අපි නාන්න යන්න යන්නේ යාළුවනේ. බලන්න සුපිරි ඉතින් මේ පැත්ත නම්. යාළුවනේ ඔය වගේ ගල් වලින් අපි පැන පැන යන්නේ ඒ නාන පොට්ටකට. යාළුවනේ නාන පොට්ටේ නම් වීඩියෝ ටිකක් ගන්න බැරි වෙයි. අවුලක් නෑ. දැන් නම් අපි නාලා ඉවරයි. දැන් ඔය කට්ටිය හිතනවා තියෙන්නේ නෑ වෙන එකම ඇඳුම දැන් ඉන්නේ කියලා. යාළුවනේ මම හිතුවේ නෑ මේ වගේ තැනක නාන්න පුළුවන් වෙයි කියලා. ඒ හින්දා ඇඳුම් ගොඩක් අරන් ගියේ නෑ. යාළුවනේ මේ තියෙන්නේ අපි නාපු තැනට පාතින් දිය ඇල්ල. යාළුවනේ දැන් නම් නාලා ඉවරලා මගෙන් එද්දි කොහොමද කරුවල වෙලා හවස් වෙලා යාළුවනේ අපි ඒ වෙලාවේ අපි නැටුවා. ඔක්කොම යාළුවොත් එක්ක බලන්නකො නටපු විදිහ කට්ටිය. Living life every day, late at night, not okay. යාළුවනේ අපේ බස් එක දැන් නතර කරා. ඒ වෙලාවේ අපි ෆොටෝ ටිකක් ගත්තා, වීඩියෝ ටිකක් ගැහුවා බස් එකේ වටේ ටික. හරි ඉතින් අපි ආවේ දැන් රෙඩ් ඩබල් එකේ බස් එක යනවා කට්ටිය දැක්කනේ ඉතින්. එහෙනම් අපි දැන් සිරිපාද ඉරසේවාවක් බලන්න ඕනේ. එහෙනම් අපි යන් සිරිපාද. Think that my head's on straight, gotta flip it and grip it and go and get an x-ray. What's wrong with me? I just feel weight pushing on my chest and it's ඕනේ දැන් මගට ආවා. මේ කඩවල් තේලෙම ගාව තියෙන්නේ. අපි නම් තව පොඩ්ඩක් දුරට සීතල හින්දා අත් ග්ලව්ස් එකක් දාගන්න ඕනේ. ඔහොම නෑ. හරි ඉතින් යාළුවනේ දැන් නම් මං අත් ග්ලව්ස් දාගත්තට සුපිරි සීතලක් එන්නේ. අපි යාළුවනේ සීතක කුල ගාවින් නතර වුණා. යාළුවනේ සීතක කුලෙන් අපි මූණ එහෙම හෝද ගන්නවා. අපි වදින්න. යාළුවනේ ආයෙත් අපි ගමන ආරම්භ කරා උඩට යන්න. යාළුවනේ දැන් නම් අපි උඩටම ආවා. යාළුවනේ සිරිපාද උඩට ලස්සනම විව් එකක් පේනවා යාළුවනේ. බලන්නකෝ ඔය කට්ටිය. යාළුවනේ දැන් අපි පාතට බහින්න යන්නේ. යාළුවනේ දැන් නම් හෙනම ලස්සනයි යාළුවනේ. බලන්නකෝ යාළුවනේ වටේට. යාළුවනේ ඉර එළිය දැන් වැල්ලා තියෙන හින්දා ලස්සනයි. යාළුවනේ බලන්නකෝ වීඩියෝ එක. යාළුවනේ ඔය පේනවනේ යාළුවනේ. කඳු යායම්ම පේනවා. යාළුවනේ වීඩියෝ එක බැලුවා නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. යාළුවනේ ඔයාලට කියන්න ඕන එක පහතින් කමෙන්ට් එකක් දාන්න. යාළුවනේ අපි තවත් වීඩියෝ එකකින් හමුවෙමු. එහෙනම් යන්න ඔය ගිහින් එන්න. බයි. Suffocate, better change my.